අයිබෝන් හොප්ටීට් YouTube channel එකට ඔයාලා අපි ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගලන්ට පෙන්වන්න හදන්නේ creamy potato croquettes හදන්නේ කොහොමද කියලා. වීඩියෝ එකට යන්න කලින් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරනම වීඩියෝ එකට යන්න. අපිට මේ සඳහා අල ග්‍රෑම් 500ක් අවශ්‍ය වෙනවා. අල ටික මේ විදිහට කපා ගමු. කපාගත්තු අල ටික මේ වගේ භාජනයකින් දාගන්න. දාගෙන අවශ්‍ය ප්‍රමාණයට වතුර දාගන්න. දැන් අපි ඒක ලුණු තේ හැන්දක් එක් කරගමු. දැන් අල ටික විනාඩි 15ක් විතර හොඳින් තැම්බෙනකන් තම්බා ගන්න. දැන් අල ටික තැම්බිලා මේ ටික පිළිපෙන් බාගමු. දැන් තම්බාගත්තු අල ටික මේ විදිහට භාජනයකින් දමා මේ වගේ හොඳට පොඩි කරගන්න. මේකට ලුණු තේ හැඳි භාගයයි ගම්මිරිස් තේ හැඳි භාගයයි බටර් මේස හැඳි දෙකක් එක් කරගමු. දැන් මේ ටික හොඳින් මිශ්‍ර කරගන්න. දැන් මේකට අපි කිරි මේස හැඳි දෙකක් එක් කරගමු. දැන් මේක හොඳින් මිශ්‍ර කරගන්න පේස්ට් එකක් වගේ වෙනකම්. මේ බලන්න මේ විදිහට පේස්ට් එකක් වගේ තියෙන්න ඕන. මේ විදිහට පේස්ට් එකක් හදාගන්න. දැන් හදාගත්තු පේස්ට් එක මේ වගේ පයිපින් බෑග් එකකින් දාගන්න. දැන් පයිපින් බෑග් එක අපි අඟලක් වගේ ප්‍රමාණයේ සිදුරක් එනසේ දැන් මේ විදිහට පේස්ට් එක ප්ලේට් එකකට වගේ අතුර ගන්න. මේක ෆ්‍රීසර් එකේ පැය 3ක් විතර තියාගෙන අරගන්න. දැන් මේ වගේ ෆ්‍රීසර් එකෙන් ගත්තට පස්සේ මේ වගේ ගල් ගහිලා වගේ ඇති. මේක හැමි අපට අවශ්‍ය ප්‍රමාණයට කපා ගන්න. මම සාමාන්‍ය අඟල් 2.5ක වගේ සයිස් ප්‍රමාණයෙන් තමයි කපාගෙන තියෙන්නේ. ඔයාලට කැමති ප්‍රමාණයකින් කපා ගන්න පුළුවන්. මුලින්ම මේ වගේ පිටි වල තවර ගන්න. මේ පාම් පිටි, කෝන්ෆ්ලවර් නෙවෙයි පාම් පිටි. මේකේ තවර ගන්න. ඊළඟට බිත්තරවල තවර ගන්න. දැන් අන්තිමට බිස්කට් කුඩු තවරගෙන සාමාන්‍යයෙන් මධ්‍යම ප්‍රමාණයෙන් ලිප තියාගෙන මේක රන්වන් පාටින් බැඳ ගන්න. වැඩි වෙලා බඳින්න යන්න එපා. මොකද මේකේ පිටි මිශ්‍රණයක් පටේට නැති හින්දා ඉක්මනටම කර වෙන්න බලන හින්දා හැකි තරම් ඉක්මනට රන්වන් පාට වෙනකොටම ලිපෙන් බා ගන්න.
හොඳයි එහෙමනම් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, මොනවා හරි නොදන්නා දෙයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. තවම අපගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා යාළුවන්ට බලන්න share කරන්න.